කිව්වා යශෝදරා එහෙනම් පිරිනිවන් පාන්න කලින් ඉරිදි ප්‍රාතිහාර්ය පාන්න. යශෝදරා ඔබට මහා අභිඥා තියෙනවා. ඔබ මෙතෙක් කාලයක් අභිඥා දක්වලා නැහැ. ඔබගේ මේ අවසාන වතාවේ දෙව් මිනිසුන්ට හිතසුව පිණිස ඉරිදි ප්‍රාතිහාර්ය පාන්න කිව්වා. ඒ යශෝදරා උත්තමාවිය භාග්‍යවතුන් වහන්සේගේ සිරිපා වන්දනා කළා. මේ ආකාශයට පැන නැගිලා. මේ ආකාශයට පැන නැගිලා එක වගේ භික්ෂුණීන් 1000ක් මවනවා. යශෝදරාව 1000යි. 1000ක් ඉඳලා එක්කෙනෙක් වෙනවා. අහසේ සක්මන් කරනවා. එක වෙලාවක ගුරුළු වේශයක් මවාගෙන මේ පෘථුවියම පියාපත් දෙකෙන් වහලා බුදුරජාණන් වහන්සේගේ සිරිපා ළඟ තමන්ගේ ඒ ගුරුලාගේ තුඩ තියලා හොටේ තුඩ තියලා වන්දනා කළා. නාගයෝ බය වෙනකොට කිව්වා බය වෙන්න එපා මා යශෝදරා. මම යශෝධරා වෙමි. රාහුල මාතාව වෙමි. ඇතෙක්ගේ වේශයක් අරන් කොංචනාද කළා ඒ යශෝදරා ඉර්ධියෙන් දස දහසක් ලෝක ධාතු වලට කොංචනාද හඬ ඇහෙන්න. ඒ යශෝදරා අපි උඩ ඉඳලා මුහුද බලනවා වගේ බිමේ ඉන්න අයට අහසේ මුහුද පේනවා. ඒ මුහුදේ පීනන ලොකු මාළුවෙක් වගේ යශෝදරා. එකපාරම ඉර මඬල අතට අරගෙන පෙන්නවා. සඳ මඬල අතට අරගෙන පෙන්නවා. යශෝදරා ස්ත්‍රියකගේ ආනුභාවය බලන්න ඉර හඳ අත ගන්නවා. මේ යශෝදරා ඊට පස්සේ එකපාරම සක්දෙවිඳුගේ විමානය මැව්වා. සක්දෙවිඳුට හිතා ගන්න බෑ. හරි ශක්‍ර විමානය මේකද මේකද? තව තිසාව මේකද මේකද කියලා හොයා ගන්න බෑ. සක්දෙව් විමන මැව්වා. සක්දෙවිඳු විදියට පෙනී හිටියා. දෙව්වරුන්ට හොයා ගන්න බෑ. ඇත්ත සක්දෙවිඳු මේද මේද? මහා බ්‍රහ්මයා විදියට පෙනී සිටියා. සියලු බ්‍රහ්මියෝ වැන්දා. බ්‍රහ්මියෝ දන්නේ නෑ මේ බ්‍රහ්මයා කොහෙන්ද ආවේ කියලා. ඇය කියනවා මම යසෝදරා. අනේක විධ ඉර්ධි ප්‍රාතිහාර්ය පාලා ඒ යසෝදරා උත්තමාවිය කියනවා මම යසෝදරා. මම යශෝධරා වෙමි. රාහුල මාතා. රාහුල මාතාව වෙමි. මං දැන් සසරින් නිදහස් වුණා. මම සංසාර සාගරයෙන් ගොඩ නැංගෙමි. සියලු භවයන් මුලින් උපුටා දැමීමි. මතු ජාතියක නූපදිමි. එදා තමයි යසෝදරාවන්ට දම් බෙදපු අය, ඒ වගේම දිවි දේවතාවුන් වහන්සේලා යසෝදරා උත්තමාවිය මෙච්චර ආනුභාවයි කියලා දැනගත්තේ. ඊට පස්සේ යසෝදරා උත්තමාවිය ආකාශයෙන් බැහැලා බුදුරජාණන් වහන්සේගේ සිරිපා කමල වඳිනවා. වැඳලා පිටිපස්සෙන් පිටිපස්සට යනවා. භාග්‍යවතුන් වහන්සේ පියවර කිහිපයක් ගියා. ඒ වෙහෙරේ කෙළවර දක්වාම සංඝයා යසෝදරා පිටිපස්සේ ගියා. 1000ක් භික්ෂුණීන් සමග භික්ෂුණී ආරාමයට ගිය යසෝදරා එදා රෑ අර්ධ පර්යංකෙන් ඉඳගෙන භාවනාවට සමවෙත වුණා. එහෙම්ම පිරිනිවන් පෑවා. මෙහි මඬල කම්පා වුණා. ආයෙත් පිපිලා තිබ්බ මල් ගොඩාක් බිමට වැටුණා. ඒ සුදු නෙළුම් සමන් පිච්චාදී ඒ මල් හැකිලී ගියා. ඒ යසෝදරා උත්තමාවිය පිරිනිවන් පෑවේ ඉඳගෙන ඉද්දින්, ඉඳගෙන ඉන්න ඉරියව්වෙන් පිරිනිවන් පෑවේ. ඒ යසෝදරා උත්තමාවියගේ පිරිනිවන් පෑමෙන් බොහෝ දෙනා ශෝක වුණා. සඳුන් දර ගෙනල්ලා සඳුන්දර සෑයේ යසෝදරාගේ දේහය තැන්පත් කළා. භාග්‍යවතුන් වහන්සේ අතට ගත්ත සමන් මල් මිටක් යසෝදරාවගේ ආදාන චිතකයට ඉස්සා. මේ යසෝදරා සංසාරේ චද්දන්ත හස්තියා වෙලා මහා බෝධිසත්වයෝ දල කපාගෙන ගියාට පස්සේ මැරුණට පස්සේ ඇතා. ඒ ඇතින්න කැලේ තියෙන දර ඔක්කොම ගෙනල්ලා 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 තියලා ඇතා ඒ දර උඩට දාලා මැරිච්ච තමන්ගේ ස්වාමියා ඇතින්නියෝ දසදාහක් සමග ඒ ඇතා උපස්ථාන කරපු පසේ බුදුරජාණන් වහන්සේලා 500ක් ඉස්සරහා ඒ චද්දන්ත ඇතාගේ ඇතින්නි ඒ ඇත් දේහය ආදාහනය කළා. ගිනි තියලා. ඇතින්නියක් වෙලා ඉද්දී ඒ පින යසෝදරාට තියෙනවා.. යසෝදරාගේ ආදාහනයේදී බුදුරජාණන් වහන්සේ මල් මිටක් එස්සා. ඒ චිතකයේ දැල්වුණා ඉබේම. පිරිමියෙක් ගිනි තිබ්බේ නෑ. ආදාහනයෙන් භස්මාවශේෂ ඉතුරු වුණා. පිරිමියෙක් ඇල්ලුවේ නෑ. යසෝදරා මහා සෑය කියලා ස්තූපයක් හැදුවා රජගහ නුවර. බොහෝ දෙනා රාහුල මාතා යසෝදරා භද්ද කච්චායනා ඈට බොහෝ උපස්ථාන කළා. ඒ යසෝදරා රහත් තෙරණියගේ ස්තූපයට වැඳලා පුදලා දහස් ගණන් දෙව්ලොව ගියා. යසෝදරා උත්තමාවියගේ සෑය වඳින් නැතුව ගියාද? ජීවිතේ කෙලිසාගත් අය සෑ මළුවේ ඇසිරුණාද? එදාට යසෝදරා සෑය ගරා වැටිලා ගියා. යසෝදරා මහා සෑයක් තිබ්බා කියලා අපිත් මේ බණ පොත් කියවනකොට දන්නේ. මම දඹදිව මිනිස්සු අරගෙන ගිහිල්ලා තියෙනවා අවුරුදු ගණනාවක්. මිනිස්සු 2500කට වැඩිය මිනිස්සු වන්දවලා තියෙනවා දඹදිව. මමත් දන්නේ නෑ රජගහ නුවර යසෝදරා සෑයක් තියෙනවා කියලා. බණ පොතේ තියෙනවා. කොතන තිබ්බද දන්නේ නෑ. ඒ අතීතේ එහෙම මැකිලා ගියා. මිනිස්සු යසෝදරා වෙනුවෙන් විකාර කවි කිව්වා. විකාර සින්දු හැදුවා. විකාර චිත්‍රපටි හැදුවා. යසෝදරා උත්තමාවියගේ නිකලෙස් ගිහි ජීවිතේ, පවිත්‍ර ජීවිතේ, මෙච්චර ආනුභාව සම්පන්න ජීවිතේ හැම ගෙදරකම වඳින්න ඕන කියන පණිවිඩේ සමාජයට ගියේ නෑ. හැම යම් ගෙදරක ස්ත්‍රියක් සිටිනවා නම් යසෝදරාවට වැඳිය යුතුයි. සසරක කර්ම ගෙවෙනවා. සසරක කර්ම ගෙවෙනවා. බුදුරජාණන් වහන්සේ සරණ ගියා නම් ඒ ලොව්තුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සම්බුද්ධත්වයේ ඉක්මන් කරවපු යසෝදරාවට බුදුරජාණන් වහන්සේ ගැන තියෙන බුදු සරණින් අපි වැඳිය යුතුයි. ගරු කළ යුතුයි. සියලු පිරිමින් යසෝදරාවට වැඳිය යුතුයි. පහනක් තැබිය යුතුයි. පැන් ටිකක් තැබිය යුතුයි. යසෝදරාව ඉස්සරහ තියෙන පැන් ටිකත් පිරිත් පැන්. එච්චර පතිව්‍රතාව. එච්චර බඹසර. බඹසර වෙනුවෙන් යසෝදරාට ජීවිතේ පිදිය යුතුයි. පිරිනිවන් දුටුව මම. කපිල.